3D rendering වලට එයා කෝල් එකක් එක්ක හැදෙන මිස්ටර් සමන්තගේ Ryzen build එකයි අද අපි කරන්න යන්නේ. වැසාදරෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. අද අපේ build එක වගේම build එක කරන්න යන වැඩ කටයුතු මේ හැම දෙයක්ම ටිකක් විතර ඉන්ට්‍රස්ට් වෙනවා. ඉතින් මේ නිසාම තමයි ඔයගොල්ලන්ට වීඩියෝ එකක් හරහා මේ බිල්ඩ් එක අරන් එන්න ප්ලෑන් කරේ. ඉතින් මිස්ටර් සමන්ත අපිත් එක්ක සම්බන්ධ වෙනවා අපේ PC pit stop එක හරහා එයාගේ බිල්ඩ් එක කරන්න. ඔයා අලුතෙන්ම හදන ඩෙස්ක්ටොප් එකට ඔරිජිනල් Windows key එකක් ගන්න එක සෑහෙන වැදගත්. එක එක malware එහෙම නැත්නම් වෙනත් විදිහේ නොයෙකුත් ප්‍රශ්න ඇති කරන්න පුළුවන්. activation method වලින් එහාට ගිහිල්ලා genuine Windows key එකක් ගන්නවා නම් cdkeyoffer.com එකට ඔයාලටත් එන්න පුළුවන්. මෙතනට ගිහිල්ලා ඔයාලට පුළුවන් CK2.0 කියන ප්‍රොමෝෂනල් කෝඩ් එක ඇක්ටිවේට් කරගෙන 125ක ඩිස්කවුන්ට් එකක් ගන්න. ඉතින් ඔයාට Windows 10 11 keys වගේම මෙතනදී ඔයාට Microsoft Office keys උත් cdkeyoffer.com එක හරහා ලබා ගන්න පුළුවන්. PC pit stop කියලා කියන්නේ PC guide එකේ අපේ services ප්‍රමුඛ කරගෙන තියෙන shop එක. ඉතින් ලංකාවේ මම හිතන්නේ services වලට consumers ලට direct ඇවිල්ලා වගේ ඔයා වැඩ කරන workstation එක වෙන්න පුළුවන්, gaming කරන PC එක වෙන්න පුළුවන්. මේක service කරගන්න එක ඊටමත් වැදගත් දෙයක් වෙනවා. ඉතින් ඔයාට ඔයාගේ desktop එක, laptop එක service කරගන්න ඒ services වලට තමයි අපි මෙතනදී ප්‍රමුඛත්වය දෙන්නේ. ඒ වගේම PC pit stop එකට ඔයාගේ parts ගෙනල්ලා assemble කරන ඒ facility එක දෙනවා. ඉතින් ඔයාට කැමති shop එකකින් ඔයාගේ components ටික ගෙනල්ලා assembly එක කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී Mr. සමන්ත අපිත් එක්ක සම්බන්ධ වෙනවා ඔයාගේ 3D වැඩවලට. විශේෂයෙන්ම මෙතනදී එයාට ඕන වෙන්නේ Matrix Gold සහ Rhino කියන renderers දෙක පාවිච්චි කරන්න කියලා තමයි එයාගේ requirement එක තිබ්බේ. ඉතින් මේක අපි පොඩි search එකක් දැම්ම online මොන විදිහටද මේකේ මේ software වලට requirement අවශ්‍ය කියලා. ඒ වගේම පොඩි research එකක් කරා. මේ හරහා අපිට Mr. සමන්ත දීලා තිබ්බ budget එක ඇතුලේ ගොඩක් හොඳ build එකක් එකතු කරගන්න හැකියාව ලැබුණා. ඉතින් මෙතනදී මේ build එකේ Mr. සමන්තගේ තිබ්බ එක requirement එකක් තමයි liquid coolers වලට ටිකක් විතර අකමැති කතාවක් කිව්වා. ඉතින් liquid coolers කියලා කිව්වම all in one liquid තියෙනවා. ඒ වගේම custom loop තියෙනවා. ඉතින් all in one liquid cooler එකක් leak වෙනවා. මේ වෙනකොට මට ලංකාවේදී අහන්න ලැබිච්ච එකම තැන travel with wife කසුන්ගේ build එකත් service එකකට පස්සේ ටිකක් පරණ liquid cool එකක් නිසා සමහරට වෙච්ච දෙයක් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි components damage වෙලා තිබ්බේ. ඒ ඇරෙන්න කිසිම incident එකක් වාර්තා වෙලා නැහැ. ඒ වගේම තමයි ලෝකෙත් ගත්තම මම හිතන්නේ බොහොම අතලොස්සක් තියෙන්නේ. ඒ වගේ දේවල් දිගටම සිද්ධ වෙනවා නම් මම හිතන්නේ මේ AIO coolers එහෙම නැත්නම් liquid all in one coolers ගොඩක් දෙනෙක් පාවිච්චියෙන් අතාරිනවා. කොහොම වෙතත් මෙතනදී Mr. සමන්ත එයාගේ build එක workstation build එක හදන්නේ AC කරපු room එකක් ඇතුලේ පාවිච්චි කරන්න. ඉතින් එතනදී එයාගේ build එකට මම suggest කරපු දේ තමයි මෙන්න මේ Noctua cool එක. ඉතින් මේ cool එක සාමාන්‍යයෙන් market එකේ ගන්න තියෙන liquid cool එකක් ගානටම වෙනවා. මේ cool එක විතරක් රුපියල් 39000ක් වෙනවා black edition එක. ඉතින් කොහොම වෙතත් මෙතනදී මගේ coolers ගැන වීඩියෝ එකක් තියෙනවා. ඔයා බැලුවේ නැත්නම් Noctua coolers සහ liquid coolers දාලා අපි comparison එකක් කරා. ඒ වීඩියෝ එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා ගිහින් බලන්න. පුංචි වෙනසක් තමයි තියෙන්නේ. ඉතින් මේක AC ඇතුලේ පාවිච්චි වෙන system එකක් නිසා ඒ වගේම මේ වගේ අපි තෝරගත්ත CPU එකට balance වෙන cool එකක් නිසා මේක තෝරගෙන ඉතින් අපි බලමු performance අනිවාර්යයෙන්ම. එහෙනම් අපි යමු parts list එකට. components ගැන කතා කරද්දී අනිවාර්යයෙන්ම කියනවා Nanotech එක හරහා තමයි මේ හැම component එකක්ම අරගෙන තියෙන්නේ. ඉතින් අපි මෙතනදී පාවිච්චි කරනවා AMD Ryzen 9 7900X CPU එකක්. මෙතනදී cores 12ක් threads 24ක් විදිහට අපිට ලැබෙනවා උපරිම 5.6 GHz boost clock එකක් single core speeds වලදී. එහෙම නැත්නම් 4.7 base speed එකක්. ඒ වගේම මේ build එකට අපි Asus TUF Gaming B650E Wi-Fi motherboard එකක් තෝරගෙන තියෙනවා. ඉතින් සමහර customers ලට Wi-Fi අවශ්‍යතාවය තියෙනවා. ඉතින් B650E කියලා කියන්නේ balance mid range chipset එක. මේ හරහා අපිට best of both worlds X670 වලට යන්නේ නැතුව මෙතනදී පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම RAM එක විදිහට ගත්තොත් අපිට මෙතනදී T-Force Delta 32GB 16GB sticks දෙකක් විදිහට DDR5 5600 MHz RAM kit එකක් AMD support එක තියෙන RAM kit එකක් මෙතනදී අපි පාවිච්චි කරලා තියෙනවා.
ඒත් එකම Asus Dual RTX 4060 Ti 8GB කාඩ් එකක් තමයි මෙතනදී අපි පාවිච්චි කරන්න. ඉතින් මේ කාඩ් එක ඉදිරියේදී මිස්ටර් සමන්තට බොහොම ලේසියෙන්ම අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. සිස්ටම් එකේ ඉතුරු දේවල් ඒ විදිහටම තියාගෙන එයාගේ රික්වයර්මන්ට් එකට CPU එක තමයි වැඩියෙන් අවශ්‍ය වෙන්නේ. නමුත් GPU එක අප්ග්‍රේඩ් කරන්න බොහොම ලේසියෙන් පුළුවන්. ඒ වගේම මේ හැම දෙයක්ම පවර් අප් කරන්න අපි Antec 750 watt gold power supply එකක් පාවිච්චි කරනවා. boot drive එක විදිහට T-Force A440 M.2 NVMe එකක් 1TB පාවිච්චි කරනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මේ වගේ render software පාවිච්චි කරද්දී මේවා install කරන්නම GB ගාණක් යනවා. මේ දේවල් එක තමයි අපි 1TB එකක් තෝරගත්තේ. ඒ වගේම secondary storage එක විදිහට AdLink SATA 2TB drive එකක් තෝරගන්නවා. ඉතින් මෙතනදී අපිට price එක ටිකක් විතර cut down කරන්න පුළුවන් mechanical hard drive එකකට ගිහිල්ලා. නමුත් Mr. සමන්තගේ request එකක් අනුව තමයි මේ SATA drive එකකට අපි 2TB යන්නේ. ඉතින් එතනදිත් ඔයාලට නියමිත temps වල storage පවත්ව ගන්නවා නම් ඔයාලට ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. temp එක වැඩිපුර overheat වීම වගේ දේවල් හරහා තමයි SSD ඉක්මනටම corrupt වෙන්න පුළුවන්. මේ දේවල් එක අපේ cool එක Noctua NH-U12A cool එක. ඉතින් මේකේ මම කෝඩ් කරලා තිබ්බේ normal brown color එක. නමුත් ඒක stock එක ඉවර නිසා අපිට black cool එකට යන්න සිද්ධ වුණා. ඉතින් මෙතනදී color difference එකට රුපියල් 2000ක විතර වෙනසක් තියෙනවා. ඉතින් ඒක අපිට ගන්න සිද්ධ වුණා. මේ හැම දෙයක් එක්කම අපේ casing එක විදිහට Antec Flux casing එකක් පාවිච්චි කරන්නේ black වැඩිය highlight වෙන්නේ නැති උනාට ගොඩක් හොඳ options තියෙන casing එකක්. ඒ වගේම system එකට ගොඩක් දෙනෙක් අහන UPS එක අපි මෙතනදී ProLink 1200VA UPS එකක් backup එක විදිහට පාවිච්චි කරලා තියෙනවා. parts list එක මේ දේවල් ටික. ඉතින් මේ දේවල් එක අපි build එකට යමු. build එකට ගිහිල්ලා performance ගැන කතා කරමු.
මේ විදිහට මිස්ටර් සමන්තගේ බිල්ඩ් එක අපි ඉවර කරාට පස්සේ BIOS අප්ඩේට් කරා සිස්ටම් එකේ. ඉතින් මේක අනිවාර්ය අලුත් ප්ලැට්ෆෝම් එකක් විදිහට අපිට BIOS අප්ඩේට් මාස 6න් 6ටවත් දාගන්න ඕනේ. UPS එකක් පාවිච්චි කරන්න ඕනේ අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඊට පස්සේ අපි ස්ට්‍රෙස් ටෙස්ට් එක කරා. ඉතින් මෙතනදී මතක තියාගන්න මේක එක්ස්ට්‍රීම් සින්තටික් ටෙස්ට් එකක්. ඒ කියන්නේ රියල් වර්ල්ඩ් නෙමෙයි. අපි CPU එකට 100%ක් ස්ට්‍රෙස් එක දෙනවා. ඔයගොල්ලෝ 3D රෙන්ඩරින් කරත් වීඩියෝ රෙන්ඩරින් කරත් මේ විදිහේ ස්ට්‍රෙස් එකක් 100%ක් CPU එකට එන්නේ සෑහෙන කලාතුරකින් එන්නෙම නැති තරම්. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි blend එක හරහා CPU එක විතරක් ફોකස් කරලා රෙන්ඩරින් එකක් දාපුවම අපේ CPU එක watt 188ක් එහෙම නැත්නම් 190ක් ගන්නවා power එක. ඒ වගේම temp එක 90කට යනවා. 90ක් 95ක් වුණත් යන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනදී all core හැම core එකක්ම බිඳුවේ ඉඳලා 11 වෙනකන් ඒ කියන්නේ cores 12ම 5 GHz කියන ස්පීඩ් එකේ තියෙනවා. ඉතින් Noctua air cool එකත් එක්ක මේ ස්පීඩ් එක cores හැම එකක්ම 5 GHz තියෙන එක සෑහෙනම හොඳ performance එකක් අපි තෝරගත්ත motherboard එකේ VRM ඒ වගේම අපේ cooler එක power supply එක මේ හැම දෙයක්ම හොඳම මට්ටමේ තියනවා කියන එකට මේක හොඳම උදාහරණයක්. මේ දේවල් වලින් එකක් හරි ෆේල් වුණොත් මෙතනදී ටෙම්ප් එක ඕව යන්න ඒ හරහා thermal throttle වෙන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ ටෙස්ටිං ෆේස් එක ගියේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සිස්ටම් එකේ RGB මොකුත් නැහැ. ඒ තියෙන RAM එකේ RGB effects පවා අපිට Armoury Crate software එක හරහා control කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මිස්ටර් සමන්තගේ build එක ඉවර වුණේ PC pit stop එක හරහා. ඉතින් ඔයාගේ build එකත් කරගන්න අවශ්‍යයි නම් අපිව සම්බන්ධ කරගන්න පුළුවන් pcpitstop.lk හරහා. ඉතින් මේ වීඩියෝ ගැන වගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙ කමෙන්ට් section එකේ බලාපොරොත්තු වෙන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.